අයිබෝන් ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරනවා කිව්වා host එකක් domain එකක් practically purchase කරගන්න විදිය. එතකොට මම මේ purchase processing වීඩියෝ එක කොටස් කීපයකට කඩලා කරනවා. අද මම කතා කරන්නේ මේ කොහොමද අපි මේ host domain කරන provider කෙනෙක්. ඒ කියන්නේ host එකක් domain එකක් විකුණන කෙනෙක්ව හරියට අඳුරගන්න සහ හොඳ සර්විස් එකක් අපි ගන්නෙ. එතකොට මම මුලින්ම වීඩියෝ වල කතා කරා ලංකාවේ කෙනෙක්ගෙන් ගන්න එක හොඳයි කියලා. එතකොට අපි ලංකාවේ hosting කීපයක් සහ පිටරට hosting කීපයක් සම්බන්ධයෙන් අපි කතා කරන්න. මුලින්ම මම search engine එක ගහලා තියෙනවා web hosting Sri Lanka කියලා. එතකොට first time ad එකක් ඇවිල්ලා තියෙනවා register.lk. එතකොට ඊළඟට තියෙනවා ලංකා host. මම කෙලින්ම recommend කරන්නේ මේ දෙක. එතකොට මොකද web host එකක් domain එකක් ගන්නකොට අත්දැකීම් තියන අයගෙන් ගන්න එක හොඳයි. මොකද ඒ අය ලොකු කාලයක් ෆීල්ඩ් එකේ ඉඳලා තියෙනවා. මොන හරි ප්‍රශ්නයක් ආවම එයාලා දන්නවා ඒක විසඳගන්නේ කොහොමද කියලා. එතකොට මම මේ දෙක recommend කරනවා. ලංකා host එක සහ register.lk. ඔයාලට පුළුවන් ඕන දෙයක් ගන්න කවුරු හරි recommend කරනවා නම්. right. මම ලංකා host එකට යන්න. ලංකා host එකේ packages කීපයක් තියෙනවා. එතකොට මේකේ අපි prices බැලුවොත් web hosting එකට ගිහිල්ලා cPanel small business packages තියෙනවා. එතකොට ගොඩක් කලාවට මම කලින් වීඩියෝ වලින් කතා කරා කොහොමද ඔයා මේකේ storage එක තෝරගන්නේ කියලා. එතකොට cPanel small business package වලට ගියොත් මම ඒක ක්ලික් කරන්න. ඒ package වලට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා packages ටික. එතකොට disk space එක 1000 MB තියෙනවා, 1GB තියෙනවා, 2GB තියෙනවා, 4GB තියෙනවා. එතකොට මම අර කිව්වා වගේ කලින් මම SSL සම්බන්ධයෙන් කතා කරනකොට ලංකා host එකේ SSL certificate එක free දෙනවා. එතකොට මේ තියෙන්නේ මේ packages වල තියෙන්නේ host එක. එතකොට domain එක අපි වෙනම ගන්න ඕනේ. right. එතකොට email accounts 10ක් දෙනවා මේ අඩුම package එකේ. එතකොට regular price එක කියන්නේ මේ අවුරුද්දෙන් පස්සේ වාට ගෙවන්න වෙනවා අවුරුද්දෙන් අවුරුද්ද 2000 ගානේ. මේ first time ගන්නකොට වාට 1700යි ගෙවන්න ඕන. ඊට පස්සේ මම ඔයාලට කියන්න මෙතන domain එකක් search කරන්න කියලා තියෙනවා. එතකොට මේ domain එකක් search කරනකොට මෙතන කලින් අරන් තියෙන domain එකක් නම් මේක ආපහු ගන්න බෑ. මම උදාහරණයට ගන්නම් ebay.com කියන domain එක ආපහු අපිට ගන්න බෑ. ඒක not available. ආයෙ ගන්න බෑ. ඔයා හරියට Tamanට කැමති domain එකක් මේකෙන් ගන්න ඕන. මම උදාහරණයක් විදිහට මම ගන්න යන domain එක අපි මේකේ තමා ඉස්සරහට වැඩ කරන්නේ. ඒ domain එක මම ගහන්නම්. ඒක දැන් available. මේක මම search කරන්නම්. එතකොට මේක දැන් තියෙනවා. මට මේක purchase කරන්න පුළුවන්. ඔයා hosting package එකට යනකොට එතකොට available domain name එකක් ඔයා කලින් තීරණය කරගෙන ඉන්න ඕන hosting package එක purchase කරන්න කලින්. එතකොට hosting package එක purchase කරනකොටම ලංකා host එකෙන් ඔයාට පුළුවන් domain එකත් ගන්න. එතකොට domain එකට වෙන්නේ ලංකා host එකේ මේකේ prices දාලා තියෙනවා 1500යි. එතකොට අර මම කලින් කතා කරපු hosting package එකට තව 1700 ඉඳන් තිබ්බා. එතකොට ඊළඟට මම යන්නම් register.lk. එතකොට register.lk ත් ඔයාට ගිහිල්ලා මේකේ price මිල ගණන් සංසන්දනය කරන්න පුළුවන්. මේකේ එක packages තියෙනවා. එතකොට මේවා විටින් විට වෙනස් වෙනවා. මම මේ කරන කාලේ තියෙන packages නෙවෙයි තව ඉස්සරහට ඔයාලා බලන කාලේ වෙනකොට තව packages වෙනස් වෙන්න පුළුවන්. එතකොට මේ සම්බන්ධව පොඩ්ඩක් බලන්න. මොකද මම ඉස්සරහට යන්නේ ලංකා host එකේ domain එකත් එක්ක host එකක් ගන්න purchasing process එක ඉස්සරහට යන්නේ. ඊට අමතරව ඔයාලට පිටරට hosting තියෙනවා world number 1. GoDaddy එකෙන් ඔයාලට ගන්න පුළුවන් ඉන්ටර්නැෂනල් ලෙවල් එකට ඔයාලට යන්න ඕන නම්. මොකද මේවා ගොඩක් වෙලාවට මේ වගේ ස්පීඩ් මේ හැමදේම ඉන්ටර්නැෂනල් ලෙවල් එකට තියෙනවා.
ඊට පස්සේ මම රෙකමන්ඩ් කරනවා HostGator එක. මේකෙනුත් ඔයාලට ගන්න පුළුවන්. හැබැයි මේ වගේ prices වැඩි. මේවා ගෙවන්න ඕන monthly. මෙන්න මේ දේවල් තමයි ඉන්ටරෙෂන් ලෙවල් එකට යනවා නම් ඔයා පිටරට ඩොමේන් එකක් ගන්න. right. මම ඊළඟ ටියුටෝරියල් එකෙන් ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්නම් ප්‍රැක්ටිකලි කොහොමද අපි මේක සිලෙක්ට් කරගන්නේ, process එක යන්නේ, fill කරන්නේ, form fill කරලා ඊට පස්සේ කාඩ් පේමන්ට් එක කරගන්නේ කොහොමද කියන එක ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා.